සුබ දවසක් සියලු දෙනාටම ඩ්‍රීම් මනි ඇකඩමිය එකේ ඉන්නවාලා ගොඩ දාන බලාපොරොත්තු වෙමින් අද මම අලුත් වීඩියෝ එකක් ගෙනාවා. අද ඔයාට රීසන් එකක් තියෙනවා. ඔයා අද මොකද කරන්න ඕන? ඔයා අද මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ස්කිප් නොකර බැලුවොත් තමයි ඔයාට වැදගත් දෙයක් වැදගත් විදියට කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට අද මම කියන්නේ මෙන්න මේ වගේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. මේ වගේ ෂෝට් වීඩියෝ එකක්. ඔයාගේ ෆොටෝ නැතුව ඔයා වීඩියෝ කරන්නේ නැතුව ෂෝට් වීඩියෝ එකක් හදලා ඔයා දන්නවා ලංකාවේ දැන් ෂෝට් වීඩියෝ වලට සල්ලි ගෙවනවා. ඉතින් ෂෝට් වීඩියෝ එකක් හදාගන්න දන්නේ නැත්නම් ඔයා මේ වීඩියෝ එක මුලින් ඉඳන්කට බලන්න මේ වීඩියෝ එකේ වැදගත් දේවල් තියෙනවා. ඉතින් මේව බලලා ඔයා අනිවාර්යෙන් වැඩ කරන්න ඕන. වැඩ කරොත් තමයි සල්ලි හම්බ වෙන්නේ. ඉතින් ඔයා මේ විදිහට කරන්න ඔයාට අද මෙන්න මේ ටූල් එක මේක මොකද? Canva එක ඔයාට අද අවශ්‍ය වෙයි. ඔයාට පුළුවන් අවශ්‍යයි අද ChatGPT මෙන්න මේ ටූල් එකත් අවශ්‍යයි. ඔයාට මේ move කියන මෙන්න මේ ටූල් AI ටූල් එක අවශ්‍යයි. ඉතින් ඔයා අද මෙන්න මේ වීඩියෝ එක skip නොකර බලන්න. මොකද මේ වීඩියෝ එකේ වැදගත් දෙයක් තියෙනවා. වැදගත්කම නිසා ඔයාට මේ වීඩියෝ එක මම දෙනවා. ඉතින් ඔයා මේ විදිහට කරලා ඔයා YouTube channel එක කරලා ඔයා සල්ලි හොයන තැනට ඔයා එන්න ඕන. ඉතින් ඔයා ඉස්සෙල්ලා මේ යන්න ඕන ChatGPT එකට යන්න කලින් ඔයාට කරන්න තියෙනවා ඔයා යන්න ඕන affiliate marketing කරන website එකට. ඉතින් ඔයා affiliate marketing website එක කියපුවාම මම digital20 එකට ගියා. digital20 එකට ගිහලා ඔයාට පුළුවන් ඔයාට මේ කැමති කැටගරියක් තෝරගන්න. කැමති කැටගරියක් තෝරගෙන ඔයාට තියෙන මෙතනින් ඔයා කැමති ඒ කියන්නේ ඔයා ප්‍රොඩක්ට් එකක් තෝරගන්න ඕන. දැන් මේක බැලුවොත් එහෙම ඔයාට මේකතන $24ක් හම්බ වෙනවා එක ප්‍රොඩක්ට් එකක් සේල් වුණොත් එහෙම. ඉතින් ඔයාට පුළුවන් $24ක් සේල් එකක් කියන්නේ මෙන්න මේකනේ. මෙන්න මේක කොපි කරගෙන ඔයාට පුළුවන් ChatGPT එකට යන්න. ChatGPT ගිහිල්ලා මෙතනින් දෙනවා. ChatGPT ගිහිල්ලා ඔන්න හුදුනා විස්තරයක් දෙනවා. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙතනින් මෙන්න මේක කොපි කරගන්න. ChatGPT ගියන් පස්සේ ChatGPT එකෙන් ඔයාට විස්තර දෙනවා. ඔයාට පුළුවන් මේක එකින් එක හරි ඔයාට පුළුවන් මම මෙතනින් මේක කොපි කරලා ගන්නවා. කොපි කරලා ඔයා යන්න Canva එකට. Canva එකට ගිහිල්ලා ඔයා YouTube එකේ short video හදන වීඩියෝ එකට ඔයා යන්න ඕන. මෙන්න මේ වගේ මොබයිල් වීඩියෝ එකට ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාට මෙන්න මෙතනින් ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ ටෙම්ප්ලේට් එකක් ඔයා තෝරගන්න. ඔයා මෙන්න මේ වගේ මොබයිල් වීඩියෝ එකක් ගන්න. වීඩියෝ එක කරන් ඔයාට ගන්න තියෙන්නේ අපි කිටෝබීන් පෑන් යන්නේ මෙන්න මෙතනින් එලිමන්ට් වලට ගිහිල්ලා ඔයාට පුළුවන් මෙතනින් ටයිප් කරන්න meal keto meal plan කියලා. ඉතින් ඔයාට පුළුවන් මෙතන හැම ඕන ඔයා කැමති මොකද්ද ඔයා කරන්න යන්නේ මොකද්ද ඕන එකක් ඔයාට පුළුවන් මෙතනින් දාන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතෙන් graphic නම් graphic ඒවා ගන්න, වීඩියෝ නම් වීඩියෝ ගන්න. මේ මම වීඩියෝ එකක් meal plan සම්බන්ධව වීඩියෝ එකක් මෙන්න මේ විදියට අරගන්නවා. ඉතින් මෙන්න මෙතන වීඩියෝ එක ඔහොම ටච් කරලා ගත්තා. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඔහොම ඔයාට කැමති විදියට වීඩියෝ දෙකක් දානවා. වීඩියෝ දෙකක් මේ පැත්තට අනිත් පැත්තට තියෙනවා. මේ විදියට ඔයා කැමති විදියට ඔයාගේ වීඩියෝ එක ඔයා දාන්න. ඉතින් ඔයා දැන් හරි අපි මේක දැම්මා. ඉතින් දැන් යන්න තියෙන්නේ මෙන්න මෙතන ටෙක්ස්ට් එකට යන්න. ටෙක්ස්ට් එකට ගිහිල්ලා මෙතනින් add text දුන්නාන් පස්සේ මෙන්න මෙතන මේ වගේ එනවා. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මෙතනට ChatGPT ගිහිල්ලා මේක කොපි කරගෙන ඔයාට පුළුවන් මෙතනින් paste කරන්න. paste කරන් පස්සේ මෙන්න මේ වගේ Canva එකේ ඩිසයින් කරන විදිය මම මේ දැන් කියන්නේ ඔයාට මම කියලා ඇති. ඉතින් ඔයාට පුළුවන් මෙතනින් ඕන කලර් එකක් දාගෙන මෙතනින් ඔයාට ඉෆෙක්ට් එකක් ඕන නම් ඉෆෙක්ට් එකක්
මේ Canva එකේ ලොකු රීසන් එකක් තියෙනවා. Canva එක පාවිච්චි කරන්න Photoshop video Premiere දන්නේ නැත්නම් ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේ වගේ ඔහොම මේවා ඕන විදිහට හදාගන්න ඔයාලට පුළුවන්. මේ ඇනිමේට් වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා මෙන්න මේක මෙන්න මේ type writer එකට ගිහිල්ලා ඔයා මෙන්න මේක මෙතනින් අඩුම කරගන්න. අඩුම කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක හදාගන්න. ඊට හරි ඔයාගේ වීඩියෝ එක හැදුනා. ඔයාගේ වීඩියෝ එක මෙන්න මෙහෙම බලන්න මෙන්න. දැන් මේක හරි මේ විදිහට වීඩියෝ හැදුණානේ. දැන් ඔයා කොහොමද ඔයාට මෙන්න මේ වීඩියෝ එකට මෙන්න voice එකක් ගන්නෙ. voice එක ගන්න ඔයාන්න ඕන මෙන්න මේ AI tool එකට. මේ AI එක tool එකේ නම තමයි AI tool open studio යන්න. open studio ගියන් පස්සේ ඔයාට පුළුවන් ඔයාලා මේ වීඩියෝ හොඳයි නම් විතර subscribe කරන්න. මොකද මේ වීඩියෝ ඉතා වැදගත් මේක. ඒ කියන්නේ ඔයාලා මේ මං කරන දේම කරන්න එපා. මං කරන විදිය මං ගන්න tool වලින් ඔයා කරන්න පුළුවන් දේවල් ඔයා අනිවාර්යෙන් ඒ වගේ වැඩක් ගන්න. ඉතින් ඔයා මෙන්න මේවා create project and create project ගිහිල්ලා මෙතනින් start blank ගිහිල්ලා මෙතන create project දෙන්න. ඊළඟට ඔයාට මෙන්න මේ වගේ website එකට tool page එක දෙනවා. ඉතින් ඔයා කරන් තියෙනවද? ඔයාට පුළුවන් මේ මෙතනින් click කරලා ඔයා කැමති මොනවද මේ ඕනේ කට්ටිය මෙතනින් pro version එක නේ pro නැතුව free කට්ටිය තියෙනවානේ. free ඔයාලට පුළුවන් එකනේ select කරලා ඔයා අර දුන්න මේ වචන ටික මෙන්න මෙතනින් ඔතෙන්ට දෙන්න. ඉතින් එයා auto voice record එකක් කරනවා. ඉතින් voice record එක කරනවා මෙන්න මේ move එකේ auto voice record එක කරාට download කරන්න දෙන්නේ නැහැ. pro version එක තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ වීඩියෝ එක හදාගත්ත. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ඒකට සොලියුෂන් එකක් වශයෙන් මම ඔයාලට කියන්නම්. Chrome audio capture එකට ගිහිල්ලා app එක ඔයා download කරන්න. download කරන් ඔයා start capture දුන්නාන් පස්සේ මෙන්න මෙතනින් ඔයා play කරන්න. ඉතින් play කරන් පස්සේ keto friendly chocolate mousse made with heavy cream, cocoa powder, and a natural sweetener like stevia or erythritol. මෙන්න මේ වගේ ඊළඟට ඔයාලට පුළුවන් මේ මෙතනින් මේක save capture කරන්න. save capture කරලා ඔයා මෙතන save capture දෙන්න. ඊට ඔයා මෙතනින් අනිවාර්යෙන් මතක ඉන්න password එකක් මේව කරගෙන save දෙන්න. save දුන්නා පස්සේ මෙන්න මෙතනින් download වෙනවා. ඔයා ළඟට යන්න ඕනේ Canva එකට. Canva එකට ගිහලා මෙතනින් upload දෙන්න. upload file දුන්නාන් පස්සේ ඔයා අර download කරගත්ත audio එක තියෙනවානේ. download කරගත්ත audio එක මෙතනින් open කරගන්න. open කරලා මෙන්න මෙතන audio එක open වෙනවා. ඔයාලා දින මෙතන click කරන්න. click කරාන් පස්සේ මෙන්න මේ වගේ එනවා. ඔයා ඔයාගේ වීඩියෝ එක හදාගන්න රීසන් එක ඔයා තියාගන්න. මම ඔයාලට කියලා දෙන්නේ වෙන්න ඕන කරන්න ඕන දේ තමයි. ඔයාලට තව මේ වගේ tool නැතුව ඔයාලට පුළුවන් ඇති tool ගොඩක් තියෙනවා කරගන්න. ඉතින් මම මේ කියලා දෙන්නේ ඔයාට කරගන්න ලේසි විදිහක් සමග එක විදියක් විතරයි. ඉතින් ඔයාලට මම ගොඩක් දේවල් තියෙනවා කතා කරන්න. ඔයත් එක්ක ගොඩක් දේවල් කියලා දෙන්න තියෙනවා. මම ඔයාට අනිවාර්යෙන් ඒ ඔක්කොම කියලා දෙනවා. ඉතින් අපි බලමු අපේ වීඩියෝ එක short video එක හැදුනද කියලා. Keto friendly chocolate mousse made with heavy cream, cocoa powder, and a natural sweetener like stevia or erythritol. හරි. දැන් Keto friendly chocolate mousse අපේ වීඩියෝ එක හැදුනා. ඔයාලට තියෙන මේ වීඩියෝ එක download කරගන්න ඕන. මේ වීඩියෝ එක short video එක download කරගන්න ඔයා මෙතන share දීලා download කරලා මෙන්න මෙතන MP4 වීඩියෝ දීලා download කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මේ වගේ ඔයාට short video එකක් හදාගන්න. ඉතින් මේ විදිහට කරලා ඔයාත් බලන්න. ඔයාට මේ වීඩියෝ එක හොඳයි නම් විතර subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඔයාට පුළුවන් $24ක් මෙතනින් කරන්න. ඔයාට පුළුවන් Google affiliate marketing product app ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේකට ගිහිල්ලා affiliate join වෙන්න. මම ඔයාලට කියලා දීලා තියෙනවා digital24 එකේ කොහොමද හරියට register වෙන්නේ කියලා. මේකෙන්
ඔයාට පුළුවන් පේන එකට ඔයාගේ කල්ලි ගන්න. ඉතින් මම මේ විදිහට මෙන්න මේ ෂෝට් කරලා ඔයාට පුළුවන් Pinterest එකට දාන්න, Instagram එකට දාන්න, YouTube එකට දාන්න. $24 හොයනවා කියන්නේ දවසට මහ ලොකු දෙයක් නෙමෙයි. ඉතින් ඔයා මගේ වීඩියෝ බලලා හොඳයි නම් විතරක් subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ස්තුතියි. ඊළඟ වීඩියෝෙන් හම්බෙමු.